Hello guys, welcome to the Extreme Adventure Sri Lanka. අද අපි backpack cooking තුලින් කරන්න යන්නේ sausage rice එකක් හදන හැටි. අපි කොහොමද sausage rice එක හදන්නේ කියලා ගිහලා බලමු. අපිට sausage rice එකට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය තමයි ලුණු කොළ, සුදු ලුණු, තක්කාලි, හාල්, කහ, ලුණු, ගම්මිරිස්, තෙල්, sausages. ගින්දර ටික මේ හදාගෙන තෙල් දාන්න අවශ්‍ය ප්‍රමාණයට තෙල් ටික රත් වුණාම සුදු ලුණු දාන්න තෙල් රත් වෙන්න ඊට පස්සේ හේල් ලියාගත් ලුණු කොළ දාන්න ඉන්පසු sausages දමා ගන්න
අවසානයේ තක්කල් දමා ගන්න. ඉන්පසු අවශ්‍ය තරමට හාල් දමා ගන්න. ඉන්පසු අවශ්‍ය තරමට වතුර දමා ගන්න. ඉන්පසු අවශ්‍ය තරමට කහකුඩු දමා ගන්න. ලුණු ගම්මිරිස් අවශ්‍ය තරමට දමා ගන්න. අපි එහෙනම් හදපු සොසේජ් රයිස් එක කාලා බලමු. ඔයගොල්ලන්ට මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න කමෙන්ට් බොක්ස් එකේ. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න. අපි ඊළඟ වීඩියෝ හම්බෙමු.